Hello everyone. Be verbs වල අතීත කාල පද දෙක. ඒ කියන්නේ was සහ were ගොඩාක් අය පටල ගන්නවා ඉංග්‍රීසියෙන් කතා කිරීමේදී. was සහ were ට සිංහල තේරුම් තියෙනවා තුනක්. ඒ තමයි විය, සිටියා, තිබුණා කියන සිංහල තේරුම් තුන. was තුලත් were තුලත් මෙන්න මේ තේරුම් තුන ගැබ් වෙලා තියෙනවා. මොනවද සිංහල තේරුම් තුන? විය, සිටියා, තිබුණා. හොඳින් මතක තියාගන්න I එක්ක අපි ගන්නෙ was. වී දෙක අපි ගන්නෙ නොයසේනම් බහුවචන කර්තෘ පදයක් එක්ක අපි ගන්නෙ were. We were, you were, they were. හොඳට කටට හුරු කරගන්න. හොඳට ප්‍රැක්ටිස් කරන්න. He, she, it, නිමල්, කමල්, සුමනා, චේතනා, භාග්‍යා, බාබරා වැනි ඒක වචන කර්තෘ පද සමග අපි ගන්නේ was. She was, he was, නිමල් was, it was, කාංචනා was. අන්නේ ආකාරයට හොඳින් මතක තියාගන්න අන්නේ මූලික ටික. ආයෙත් මම ඔබෙන් අහනවා be verbs වල අතීත කාල පද දෙක තමා was සහ were. එහි සිංහල තේරුම් කීයක් තියනවද? තුනක් තියෙනවා. මොනවද ඒ සිංහල තේරුම් තුන? විය, සිටියා, තිබුණා. හොඳයි. අපි එහෙනම් දැන් යමු වාක්‍ය කීපයක් හදන්න. විය, සිටියා, තිබුණා කියන මෙන්න මේ සිංහල තේරුම් ඉස්මතු වෙන. පළමු වාක්‍ය. ජෝතිපාල ජනප්‍රිය ගායකයෙකු විය. ජෝතිපාල දැන් නැහැනේ. එතුමා ඉස්සර හිටපු ජනප්‍රිය ගායකයෙක් නේද? ජෝතිපාල ජනප්‍රිය ගායකයෙකු විය. right. ජනප්‍රියයි කියන්නේ අපි ගන්නෙ මොකද්ද? ජනප්‍රියයි කියන්න ගන්න ඇඩ්ජෙක්ටිව් එක තමයි popular. famous කියන්නේ ප්‍රසිද්ධයිනේ. popular කියන්නේ ජනප්‍රියයි. ජෝතිපාල එක්ක ගන්නෙ was the word. මම ඔබට ඉස්සෙල්ලා කීවේ ඒක වචන නාම පද එක්ක අපි ගන්නේ was කියන පදය. ජෝතිපාල was a popular singer. දාන්නේ ජනප්‍රිය ගායකයෙක් කියනකොට අර අල් කයන්න ගන්න. ජෝතිපාල was a popular singer. ජෝතිපාල ජනප්‍රිය ගායකයෙකු විය. ජෝතිපාල was a popular singer. ජෝතිපාල ජනප්‍රිය ගායකයෙකු විය. මෙහි was තුල තියෙන්නේ විය කියන තේරුම. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. ඔවුන් නිර්භීත සෙබළුන් වුණා. එහෙම නැත්නම් ඔවුන් නිර්භීත සෙබළුන් විය. අපි ගොඩක් වෙලාවට කියන්නේ වුණා කියලා එතනදී නේද? ඔවුන් නිර්භීත සෙබළුන් වුණා. නිර්භීතයි කියන්න අපි ගන්නෙ brave. හොඳින් මතක තියාගන්න ඇඩ්ජෙක්ටිව් එක brave. නිර්භීතයි. සෙබලට ඉංග්‍රීසියෙන් කියන්නේ soldier. සෙබළුන් කියනකොට soldiers වෙනවා. brave soldiers. නිර්භීත සෙබළුන්. ඔවුන් නිර්භීත සෙබළුන් වුණා කියනකොට අපි ඉස්සල්ලාම තියන්නේ වාක්‍යයේ they කියන noun එක. they එක අපි ගන්නේ was the word. දැන් ඔබ හොඳින්ම දන්නවා they එක කවුද ගන්නෙ කියලා. කවුද ගන්නෙ අපි they එක? were. මම ඔබට කීවේ හොඳට ප්‍රැක්ටිස් කරන්න කියලා. they were. හොඳට කටහුරු කරගන්න. ඔවුන් නිර්භීත සෙබළුන් විය. they were brave soldiers. හොඳින් මතක තියාගන්න soldiers කරන්න ඕන. they were brave soldiers. ඔවුන් නිර්භීත සෙබළුන් විය. මෙතනදී එතකොට was සහ were තුල තිබුණේ විය කියන තේරුම. අපි ඊගාවට යමු සිටියා කියන තේරුම දෙන වාක්‍ය ටිකක් නිර්මාණය කරන්න. දැන් මෙතනදී සිටිය තැන කියනකොට අපි නිපාත පද භාවිත කරනවා. සිටියේ ඇතුළක නම් in. සිටියේ උඩක නම් on. සිටියේ යට නම් under. ඔන්න ඔය වගේ ඔබ දන්න නිපාත පද අපි භාවිත කරනවා සිටිය තැන කියනකොට. right. දැන් ඔබෙන් කවුරු හරි අහනවා ඔයා කොහෙද හිටියේ? where were you? where are you කිව්වොත් ඔයා කොහෙද ඉන්නේ? where are you? ඔයා කොහෙද ඉන්නේ? where were you?
ඔයා කොහෙද හිටියේ? ඔයා කොහොමද කියන්නේ? මම කාමරේ හිටියේ. මම කාමරේ හිටියේ. මම ආයි සිටියේ කියන්න අපි ගන්නේ was. සිටියා එහෙම නැත්නම් සිටියේ කියන්න අපි ගන්නේ was. I was කාමරේ. මං කීවේ සිටිය තැන කියන්න අපි නිපාත පදයක් භාවිත කරනවා කියලා. In the room. I was in room නෙවේ අනිවාර්යයෙන්ම දාන්න ඕන the. I was in the room. මම කාමරේ හිටියේ. මම ඔෆිස් එකේ හිටියේ. I was in the office. I was in the office. අම්මා කුස්සියේ හිටියේ. අම්මා කුස්සියේ හිටියේ. mother was kitchen එහෙම කියන්නේ නැහැ. mother was kitchen කියන්නේ නැහැ. කොහොමද කියන්නේ? mother was in the kitchen. අම්මා කුස්සියේ හිටියේ. mother was in the kitchen. right. ගිය අවුරුද්දේ මම 10 වසරේ හිටියේ. ගිය අවුරුද්දේ මම 10 වසරේ හිටියේ. ළමයි එහෙම කියනවනේ නේද? ගිය අවුරුද්දේ මම හිටියේ 8 වසරේ. ගිය අවුරුද්දේ මම හිටියේ 9 වසරේ. ඔන්න ඔහොම කියනවා. ගිය අවුරුද්දේ මම හිටියේ 10 වසරේ. ඉස්සලා කියන්න ඕන මම හිටියේ 10 වසරේ කියලා. මම සිටියේ I was. මම සිටියේ කියන්න අපි ගන්නේ was. 10 වසරේ in grade 10. in grade 10 ගිය අවුරුද්දේ last year. ගිය අවුරුද්දට අපි කියන්නේ last year. කිසි විටකවත් අතීත කාලය හඟවන පද සමග on in at භාවිත කරන්නේ නැහැ. on last year, at last year අපි එහෙම කියන්නේ නැහැ. I was in grade 10 last year. එහෙම නැත්නම් last year ඉස්සරහට ගන්නත් පුළුවන් spoken වලදී ප්‍රශ්නයක් නැහැ. last year I was in grade 10. last year I was in grade 10. ඔන්න ඔය විදිහට අපි was were තුල තිබුණා කියන තේරුම තියනවා කියලාත් කියවනේ. තිබුණා. අපි මෙහෙම කියනවානේ. ඔයාගේ යතුර මෙතන තිබුණා. ඔයාගේ කී එක මෙතන තිබුණා. කොහොමද කියන්නේ? Your key was here. Your key කියපුවාම were එහෙම ගන්නෙ නෑ. Your කියන්නේ ඔයාගේ. you එක were එනවා. එතන හරි. you were. නමුත් your key කියපුවාම ඔයාගේ යතුර එකයිනේ. ඒක වචනයිනේ. අන්න ඒ නිසා අපි ගන්නේ was. Your key was here. ඔයාගේ යතුර මෙතන තිබුණා. අන්න ඒ විදිහට අපිට කියන්න පුළුවන්. ඔයාගේ බයිසිකලය අතන තිබුණා. Your bicycle was there. Your bicycle was there. ඔයාගේ බයිසිකලය අතන තිබුණා. හොඳට මතක තියාගන්න මේ basic grammar rules. මේවා දැනගත්තොත් තමයි ඉස්සරහට ඔබට යන්න පුළුවන් වෙන්නේ. හොඳයි අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.